Hello guys, ඉතින් කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් අපේ NGSL video කියන channel එකේ පළවෙනි වීඩියෝ එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි පළවෙනි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ හැම ෆෝන් එකකම සැඟවිලා තියෙන ඇප් තුනක් ගැන. ඉතින් අපි මේ ඇප් තුන වැඩි කතා නැතුව බලමු. ඉතින් යාළුවනේ ඒ තුන බලන්න කලින් ඉතින් අපිව subscribe කරලා ඉන්න. ඉතින් අපි NGSL video, NGSL gaming කියන channel එකටත් මේවා දැම්මා. ඉතින් මුලින්ම යන්න ඕනේ, මුලින්ම ඔයගොල්ලොන්ගේ data off කරගන්න. මේ ඇප් එකකටවත් data on නෑ. ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ Google එකට. මුලින්ම ඉතින් අපි Google එකට යන්. Google එකට ගිහින් දැන් data නෑනේ. ඔයගොල්ලෝ සර්ච් බාර් එකේ කැමති දෙයක් සර්ච් කරගන්න. මං ටටා කියලා සර්ච් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ඕන දෙයක් සර්ච් කරගන්න. ඊට පස්සේ go කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ mobile data is off කියලා ගේම් එකක් පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක උඩ එක සැරයක් ක්ලික් කරගන්න ඒ ගේම් එක උඩ. ඊට පස්සේ ඉතින් මෙහෙම එකක් තමයි ඔයගොල්ලොන්ට එන්නේ. ඉතින් මං මේකෙන් NJSL gaming කියන එකටත් දැම්මා මේක views ගොඩක් ආවා. ඉතින් මේක ගොඩ යන්න සුපිරිම ක්‍රමයක් හරි යාළුවනේ. මේකේ කරන්න තියෙන්නේ මෙහෙම ටච් කරන්න ස්ක්‍රීන් එක එක සැරයක් ටච් කරාම ඔන්න ඔය වගේ උඩ යනවා. ඉතින් බැරි වෙලාවෙ හරි ටච් කරන්න අමතක වුණොත් ඉතින් ඔන්න ඔය වගේ දෙයක් තමා වෙන්නේ. අකුණු ගහලා නෑ, සොරි, අකුණු ගහලා මැන්නේ. ඉතින් යාළුවනේ දැන් අපි ඒක බැලුවනේ. දැන් ඉතින් අපි දෙවෙනි එක බලමු. ඉතින් යාළුවනේ ඩේටා නැතුව කම්මැලි වෙලාවට මේවා ගහන්න පුළුවන්. හරි, ඉතින් ඊළඟට අපි යන්න ඕනේ අපේ Chrome app එකට, Google Chrome. ඉතින් ඒකට ගිහින් සර්ච් කරගන්න මොකක් හරි මම මේකට ටා කියලා සර්ච් කරගන්නවා. වැරදුනා, ඉතින් ටටා කියලා සර්ච් කරන්න ගියේ. ඊට පස්සේ මෙන්න මෙහෙම එකක් එනවා. මුලින්ම මම මේක විශාල කරගෙන ඉන්නම්. ඒ පොඩි වැඩි ඔන්න ඔය ගානට වගේ තියන්. ඉතින් ඔයගොල්ලන්ට මේකේ තියෙන ස්ක්‍රීන් එක එක සැරයක් ටච් කරන්න මුලින්ම තියෙන්නේ. ඉතින් මේ එතකොට මෙන්න මේ ඩයිනසෝර් මෙන්න මෙහෙම යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේකේ එක එක මේ කටු පඳුරු වගේ ඒවා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ එන්න ඒවා තියෙන තැන් වලදී ස්ක්‍රීන් එක ටච් කරන්න. දිගටම ඔන්න ඔහොම ටච් කර කර යන්න තමා තියෙන්නේ. ඉතින් මම මේක ටික වෙලාවක් ගහනවා යාළුවනේ. අපි දිගටම මෙන්න එහෙම ගහගෙන යමු. ඉතින් යාළුවනේ මේක ටික වෙලාවක් යද්දී මේ මෙන්න මෙතන තියෙනවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති හයි කියලා 713 ඊට එහායින් තියෙනවා දැන් වෙන ගාන. ඉතින් එතන හරියටම හත්සීයක් වුණ ගමන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක කළු වෙනවා. ඒත් එක්කම කුරුල්ලෝ ජාතියකුත් එනවා. ඉතින් එතකොට අපිට ඒ කුරුල්ලන්ගෙනුත් බේරිලා යන්න පුළුවන්. ඉතින් ආයේ එකක් පහු කරලා 1400. 1400 වගේ ගත්තාම ආයෙමත් ඒ කුරුල්ලෝ නැති වෙලා මේ වගේම එනවා. හැබැයි ඒත් කුරුල්ලෝ ටික විතරක් ඉන්නවා. ඉතින් යාළුවනේ ඔහොම ගේම් එකක් තමා මේක. මේකේ මේ ගේම් එක ඉතින් හොඳයි. තාම මං චැනල් එකට දැම්මේ නෑ. මේක කරලා තියෙන්නේ NJSL gaming කියන චැනල් එකට. ඉතින් යාළුවනේ මේ චැනල් එකට දීපු සබ්ස්ක්‍රයිබර්ස්ලා ගානව පුළුවන් නම් මේ චැනල් එකටත් දෙන්න. හරි යාළුවනේ අපි ගහගෙන යන්. හරි යාළුවනේ ඉතින් මං මේක මෙතනින් ඉවර කරනවා. මෙහෙම දිගටම ගහලා වැඩක් නෑනේ. අපි දැන් බලමු අන්තිම ගේම් එක මොකද්ද කියලා. හරි යාළුවනේ දැන් ඉතින් අපි බලමු අන්තිමටම ඔයගොල්ලන්ට අන්තිමට යන්න තියෙන Play Store app එකට මේ Samsung phone වල Android version එක තියෙන ඒ වගේ නම් Play Store එකේ තියෙන iPhone වල මං හිතන්නේ නෑ. ඉතින් මෙහෙම එනවා your offline පහළින් තියෙන play while you wait hot air balloon. ඉතින් ඒක එක සැරයක් ක්ලික් කරලා මෙන්න මේ ස්ටාර්ට් කියන බටන් එක දෙන්න. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ගේම් එකක් ඔයගොල්ලන්ට එනවා. මම මේකෙන් JSL gaming කියන චැනල් එකට දැම්මා ෂෝට් එකක් විදිහට. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ මෙන්න මේ පාට පාට එක ගත්තොත් ඔයගොල්ලන්ට මේ කටු වල වදින්න නැතුව යන්න පුළුවන් මේ වගේ ඕන විදිහකට. ඉතින් යාළුවනේ මේකේ තව අර කාන්දමකුත් එනවා, යූ හැඩේ කාන්දමක්. ඒක ගත්තොත් මෙන්න මේ බෝල අපිට ඉක්මනට එකතු වෙනවා. එන්නේ බෝල ගත්තොත් අපිට වාසියක් වෙන්නේ ලකුණු ටිකක් එකතු වෙන එක. ඉතින් යාළුවනේ මේක හැම ෆෝන් එකකම තියෙනවා. අපි චුට්ටක් ප්ලේ කරලා බලමු. හරි යාළුවනේ, ඉතින් දැන් මං අවුට් වෙනවා. ඉතින් මේක මෙහෙම දිගටම ගහලා වැඩක් නෑනේ. ඉතින් ඔන්න ඔහොමයි යාළුවනේ, අදට මෙච්චරයි ගේන්නේ. ඉතින් යාළුවනේ ආයෙ දවසක හමුවෙමු. සුබ දවසක්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බායි.